සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් බලමු මං අද ගෙනාව පැළ මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ හරිම ලස්සනට මල් හැදෙන බ්ලැක් සීඩ් එකක්. ලස්සනම ලස්සන පාටකින් තමයි ඒකේ මල් හැදෙන්නේ. සරුවට හොඳ ලස්සනට හැදිලා තියෙන ගහක්. මේ තියෙන්නේ බ්‍රවුන් පාටින් හැදෙන පැළයක්. ඒ මල තමා මේ තියෙන්නේ. හරිම ලස්සන මලක් තමයි ඒකේ හැදෙන්නේ. මේ තියෙන්නේ ඇලෙග්‍රියා පැළයක්. රෝස පාටින් තමයි ඒකේ මල හැදෙන්නේ. මේ තියෙන්නේ බ්ලැක් කාඩිනල් එකක්. අඩියක් විතර උස්සයි, කට් මුල් දාලා තියෙනවා. මල් ආසන්න ගහක්. ඉතින් ඔයාලට මේක කට් කරගන්න පුළුවන් පැළ ගොඩක් හදාගන්න. මේ තියෙන්නේ මලක් පර වුණු ස්වීට් ඩ්‍රීම් පැළයක්. රෝස පාටින් මල් හැදෙන හරිම ලස්සන ගහක් තමයි ස්වීට් ඩ්‍රීම් කියන්නේ. මේ තියෙන්නේ සුදු පාටින් මල් හැදෙන ලෙන්තනී පැළයක්. ඉතින් මෙතන තියෙනවා පැළ හයක්. මේ පැළ හය මම ඔයාලට 2600කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 077 9 54 1 1 3 8.